শুভ দশক আদো আলাট মাংকেল দিন নেনি কেক খাদ নি দে কেক কেক কোটা আমি কাহারি সিম্পল ইদ্র হাদ কেক কেক তোর্তা দি মাস এ মানে তা মাস চকলেট ওয়ালা হারি আসে চকলেট জাতি তবে মে মাস কেন চকলেট কে লঙ্কা কে রুটনা মে খাদান পুলওয়া মে দেওয়াল হয়ে গান পুলওয়া হিন্দা নিকা মাস কে আবার তরা এরটা পড়ি কেন উঠে মে ইদ্র হাদ দুনোত এ মে কে তিয়ে মে সিরিয়াল লাগে দেওয়াল মে মেতন মাং আরাম তিয়ে এতরম পরিবেন বেদগাত කක ඇට ජාති ගොඩක් කරල මේක ලංකායි පොරියලින් හදන්න පුළුවන් ගොඩක් කරල මේක හදන්න කියලා කියන්නේ මේ හාල්ල් හාල් පොරි වගේ වැදපුවා මෙහි ඉතාලි ගන්න තියනවා ලේසියට ඒකෙන් හදන්න කියලා තමයි ගොඩක් කරාට කියන්නේ මම මෙතන ඒනට මිස්ටර් පොරි එකක් තමයි අරන් තියෙන්නේ අවශ්‍ය වෙන්නේ මාස් ග්‍රෑම් 270ක් ඒ කියන්නේ මාස් හරියටම 6ක් බටර් ග්‍රෑම් 60ක් මේ පොරි ග්‍රෑම් 120ක් 130ක් වගේ ප්‍රමාණය හරිම ලේසි මේක විනාඩි 5ක් 6ක්වත් යන්නේ නැහැ මයික්‍රෝවේව් එකක් තියෙනවා නම් අරට බටරොයි මේ මාස් පොඩි කපාගත්තු මාස් ටික එකට දාලා ඉවරලා මේක උණු කරගන්න ඕනේ එහෙම නැත්නම් බාඤ්ඤු මරියා කියලා කියන්නේ බාජනයක් තියලා ඒකට වතුර පුරවලා ඒකට තව පොඩි බාජනයක් ඇතුළට බසලා ඒ කියන්නේ අපි කියමු ලොකු සාස්පානකට ඇතුළට පොඩි සාස්පානක් බසලා අතරමැදට වතුර දාලා ඒ වතුරේ රසනේ කියන්නේ සෙල්සියස් අංශ 100ට වැඩි නොයන්න තමයි ඒක එහෙම කරන්න කියලා කියන්නේ මොකද වතුර 100න් එහාට යන්නේ නැති හින්දා ඊට පස්සේ කුරුගක මේක දිය කරගන්න ඕනේ එහෙම නැත්නම් ඔයාලට නන් ස්ටික් පෑන් එකත් පරිස්සමට දිය කරගන්න පුළුවන් බටරොයි මේ මාසුයි අපි බලමු මේක දිය කරගත්තට පස්සේ ඊළඟ කොටසට යන්නේ කොහොමද කියලා ඔයාලට පේනවා මම මේක දිය කරගන්න ඉඳන් මම අර කිව්වා වගේ එක සෝස් පෑන් එකක් ඇතුළට පොඩි සෝස් පෑන් එකක් බසලා බටරුයි පොඩි කපාගත්තු මාස් විදාලා අපි මේක දිගින් දිගටම මේව කූරුගක දිය කරගමු දිය වුණාට පස්සේ අපි ඊළඟ කොටසට යමු දැන් අපි මේ උණු කරගත්ත මාස් ටික බටරුත් එක්ක මේ විදියට මේ සීරියල් තියෙන භාජනයට දාගමු දාගෙන අපි මේක හොඳට මිශ්‍ර කරගමු ඒගොල්ලන්ට පේනවා මම මේ වගේ පොට්‍රි එකක් ක්ලාස්ටි කරගෙන තියෙනවා ඒකට ඉටිකොලයක් තුනි ඉටිකොලයක් දාලා තියෙනවා පිලිකොලා කියලා ඉතාලිය කියන්නේ මේකට කෙනෙකුට මේකට එහෙම ඉටිකොලයක් නැත්නම් කාර්තා ෆෝර්න එහෙම නැත්නම් අපි කියන්නේ කේක් හදන්න ගන්න කොල තියෙන ටිෂු කොල ඒ කොලයක් දාලා ගන්න පුළුවන් දැන් අපි අර හදා කලවම් කරගත්ත මිශ්‍රණය මේකට දාගමු මේකත් ඉක්මනට කරන්න ඕනේ මොකද මේක ඇත්තටම නිවුනොත් එහෙම හයි වෙන හින්දා මම ඒකට කරේ ඉටිකොලයක් එහෙම නැත්නම් පොරු දාන කඩදාහියක් අරගන්න ඕනේ ඒක ලේසි මේ වගේ ටග් ගාලා මේක අපි නියම ප්‍රමාණයට ෆ්ලැට් වෙන්න මේවා කරගෙන ඊට පස්සේ අපි මේක පෑක් විතර ෆ්‍රිජ් එකේ තියලා ගන්න ඕනේ අපි ෆ්‍රිජ් එකේ තියලි වෙලනවා ඊට පස්සේ අපි බලමු කොහොමද මේක පේන්නේ පේනවා මේක පෑක් ගියාට පස්සේ හොඳට හයි වෙලා තියෙන්නේ ඇල්ලුවත් අතේ ගෑවෙන්නේ නැති ගන්නට අපි දැන් මේක අනිත් පැත්ත හරවමු පේනවා මේක කොච්චර ලස්සන තියෙනවද කියලා ඔයාලට මේක උඩින් පුළුවන් ෆොන්ඩන් චොක්ලට් වලින් අපි මකුල් දැලක් වගේ ඔන්න ඩිසයින් කරගන්න එහෙම නැත්නම් උඩට බිස්කට් සුකර වේල එහෙම නැත්නම් අයිසිං කුඩු ටිකක් කියලා ගන්න කැමති විදිහට මේක ඩිසයින් කරගන්න පුළුවන් ලස්සන කරගන්න පුළුවන් මේසෙකට යවන්න කලින් ඉතින් හරිම රසවත් ඒ වගේම පොඩි අය වුණත් ගොඩක් කරලා ආසිරින කෑමක් හදලා බලන්න තොත්ත දිමාස්